මගේ නෝනා අනේ මෙහෙම කියන්නේ දැන් රටේ තොටේ කොයි කවුරුත් අබාස්ලු යන්නේ අබාසිකේ ෆ්‍රිජ් ජීවිත කූල් කරන්නේ LG ෆ්‍රිජ් එක ඕනේ මට ඒ ෆ්‍රිජ් එක ඕනේ තෝරගන්න වර්ග ගොඩක් පිරලා තියෙන්නේ top cooling inverter plus money saving R600 gas ගහලයි එන්නේ විදුලිය ඉතිරි කරන්නේ ටික ටික ගෙවලයි ගන්නේ අඩුවෙන්ම විදුලිය වැය කරන ලංකාවේ